ඉන්දියාවයි ලංකාවයි කියන්නේ ගොඩල්ලගින් පිහිටලා තියෙන රටවල් දෙකක් කියලා ඔයාලා දන්නවා. ඒත් දැන් අපි ගුවන් යානයෙන් ඉන්දියාවට ගියත් මීට දශක 4කට විතර කලින් ලාංකිකයන්ට ඉන්දියාවට හා ශ්‍රී ලංකාව අතර පහසුවෙන් ගමන් කිරීමට හැකියාවක් තිබුණා කියලා ඔයාලා දන්නවද? 19 වන සියවසේ අගභාගයේ බ්‍රිතාන්‍ය ජාතිකයන් ලංකාවට තේවගාව පුළුල්ව ව්‍යාප්ත කරන්න කටයුතු කළත් ඒ තේවතුවල සේවයට යන්න ලාංකිකයන් වැඩි කැමැත්තක් දැක්වුවේ නැහැ. ඒ නිසා බ්‍රිතාන්‍ය ජාතිකයන්ට සිද්ධ වුණා දකුණු ඉන්දියාවෙන් කම්කරුවෝ ලංකාවට ගෙන්න ගන්න. ඉන්දියාවයි ලංකාවයි අතර ආසන්නම මාර්ගය තියෙන්නේ ධනුෂ්කොඩිය හරහායි. තලේමන්නාරමේ සිට ධනුෂ්කොඩියට තිබෙන්නේ කිලෝමීටර් 32ක පමණ දුරක්. ඒත් ධනුෂ්කොඩිය නගරයට ආසන්නව තිබුණු පම්බන් දූපත ඒ කාලේ ඉන්දියාවට මාර්ගවලින් සම්බන්ධ වෙලා තිබුණේ නැහැ. ඒ නිසා ඒ කාලයේදී ඉන්දියාවේ සිට ලංකාවට එන්න භාවිතා කරේ මදුරාසියේ සිට තූත්තුකුඩියට දුම්රිය මාර්ගයේ ඇවිත් දුම්බෝට්ටු වලින් කොළඹට යන මාර්ගයක්. තූත්තුකුඩියේ සිට කොළඹට දුර කිලෝමීටර් 270ක් පමණ වෙනවා. මේ සඳහා විශාල කාලයක් වගේම විශාල වියදමක් දැරීමට බ්‍රිතාන්‍ය ජාතිකයන්ට සිදුවුණු නිසා ඔවුන් තමිල්නාඩුවේ සිට පම්බන් දූපත හරහා තලේමන්නාරමට දුම්රිය සේවයක් ආරම්භ කිරීමට මුල පිරුවා. 1911 අගෝස්තු මාසයේ මෙම දුම්රිය පාලමේ වැඩ කටයුතු ආරම්භ වුවත් මුහුදු මැද කිලෝමීටර් 2කට වැඩි දුරකට දුම්රිය මාර්ගයක් සෑදීම ලේසි පහසු කටයුත්තක් වුණේ නැහැ. එහෙත් මෙම කාලයේදීම බ්‍රිතාන්‍ය ඉංජිනේරුවන්ට එකතු වුණ ෂෙල්සර් නම් ජර්මන් ජාතික ඉංජිනේරුවරයා දුම්රිය මාර්ගය ඉදිකිරීමේ කටයුතු සාර්ථකව අවසන් කරා. මේ අනුව 1914 පෙබරවාරි 24 වෙනිදා කිලෝමීටර් 2.06 දිගකින් යුතු පම්බන් මුහුදු දුම්රිය පාලම විවෘත කිරීමට හැකි වුණා. මේ දුම්රිය පාලමෙන් තමිල්නාඩු ප්‍රාන්තයේ රාමනාථපුරම් දිස්ත්‍රික්කයේ මණ්ඩපම් නගරයත් පම්බන් දූපතත් යා කෙරුණා. මේ හැඳින්වූයේ ඉන්දු ලංකා මුහුදු තැපෑල යනුවෙන්. මේ අතරතුරේදී තලේමන්නාරමේ සිට ධනුෂ්කොඩිය දක්වා දුම්බෝට්ටු සේවාවක් ආරම්භ කිරීමත් පම්බන් දූපතේ කෙළවර ධනුෂ්කොඩිය නගරේ හා තලේමන්නාරමේ නාවක ජැටි දෙකක් නිර්මාණය කිරීමත් සිදු වුණා. මේ දුම්රිය ඉන්දියා කොළඹ එක්ස්ප්‍රස් ලෙසින් නම් ලැබුවා. මෙමගින් ඉන්දියාව හා ලංකාව අතර භාණ්ඩ හා මගී ප්‍රවාහනය සිදු වුණා. එකල මදුරාසියෙන් එන්මෝර් දුම්රිය ස්ථානයෙන් රාත්‍රී 8ට පිටත් වෙන දුම්රිය පසුදින සවස 3 පමණ වන විට ධනුෂ්කොඩිය දුම්රිය ස්ථානයේ නාවක ජැටියට පැමිණියා. දුම්රියෙන් පැමිණෙන මගීන් හා භාණ්ඩ ජැටියේ නවතා ඇති දුම්බෝට්ටු මගින් පැය 3ක පමණ කාලයකින් තලේමන්නාරම් ජැටියට ළඟා වුණා. ඉන්පසු මගීන් හා භාණ්ඩ රාත්‍රී තැපැල් දුම්රිය හරහා කොළඹට රැගෙන යාම සිදු වුණා. මෙම ප්‍රවාහන සේවය මෙලෙස දිනපතාම අඛණ්ඩව සිදු වුණා. 1964 දෙසැම්බර් 18 වැනිදා දකුණු අන්දමන් දූපත දෙසින් ආරම්භ වුණු රාමේශ්වර ලෙස ප්‍රසිද්ධ වූ සුළුසුලගත් පැයට කිලෝමීටර් 260ක වේගයෙන් පම්බන් දූපත හරහා ගමන් කිරීම නිසා ධනුෂ්කොඩිය නගරයට මීටර් 7ක පමණ උසකින් මුහුද ගොඩ ගැලීමත් නිසා ධනුෂ්කොඩි නගරයත් දුම්රිය මාර්ගයත් විනාශ වුණා. මේ හේතුවෙන් ධනුෂ්කොඩි දුම්රිය ස්ථානයේ සිටි මගීන් 150ක පමණ සංඛ්‍යාවක් වගේම ධනුෂ්කොඩියේ නවතා තිබූ දුම්රියක සිටි මගීන් 200ක පමණ ප්‍රමාණයක් මුහුදට බිලි වුණා. මෙම සිදුවීමෙන් පසු වසර කිහිපයක් යනතුරුම මෙම සේවාව ක්‍රියාත්මක වුණේ නැහැ. වසර 5කින් දුම්රිය මාර්ගය යලි ඉදි කළත් ධනුෂ්කොඩි නගරය යලි ඉදිකිරීමට තමිල්නාඩු ප්‍රාන්තයේ නිලධාරීන් උනන්දු වුණේ නැහැ. තලේමන්නාරම නාවක ජැටියත් යලි පිළිසකර කිරීමත් සිදු වුණේ නැහැ. යලිත් 70 දශකයේ මුල් භාගයේ දුම්රිය සේවාව ආරම්භ වුණත් එහි ගමන් මාර්ගය වෙනස් වී තිබුණා. යලි ආරම්භ වුණු දුම්රිය සේවාව මදුරාසියේ සිට පම්බන් දූපතේ ප්‍රධාන නගරයක් වූ රාමේශ්වරම් වෙත පැමිණ එහි සිට තලේමන්නාරම දක්වා දුම්බෝට්ටු වලින් ගමන් කිරීමට යොදා තිබුණා. මේ නිසා වැඩි කාලයක් ප්‍රවාහනයට ගත වුණා. තලේමන්නාරම නාවක ජැටියත් සුලිසුලකින් විනාශ වී යලි පිළිසකර කරවීමක් නොවුණු නිසා අගුල් භාවිතා කර මගීන් හා භාණ්ඩ බෝට්ටුවල සිට දුම්රියට රැගෙන ගියා. 1983 දී ලංකාවේ උතුරු නැගෙනහිර ප්‍රදේශ මුල් කරගෙන ඊළාම් යුද්ධය ආරම්භ වීමත් සමග කොළඹ සිට කංකසාත්තුරේ බලා
ගමන් කළ දුම්රියට කොටි ත්‍රස්තයන් කිහිපවරක් කළ පුපුරවා හැරීම නිසා 1985දී පමණ වන විට මෙම දුම්රිය සේවය අත්හිටුවා දැමීමට ලාංකික රාජ්‍ය පාලකයින් ක්‍රියා කළා. අදටත් මදුරාසියේ සිට රාමේශ්වරම් දක්වා දුම්රිය ගමන් කරනවා.